Welcome to Dharini cooking. ඔන්න මම අද ඔයගලන්ට කඩල දෙවල් එකක් හදන්න කොහොමද කියලා දෙන්නම්. ඔයාලා මගේ channel එක subscribe කරන්න, ඒ වගේම අනිත් අයට බලන්න share කරන්න. අමතක කරන්න එපා. මේ තියෙන මම තම්බාගත් කඩල මේක මම ඊයේ රාත්‍රියේ ගෙන්න දැම්මා. දාලා අද උදේ තම්බා ගත්තා. ඒ වගේම ඕගොල්ලන්ට මේක ඉක්මනට තම්බා ගන්න අවශ්‍ය නම් රැට ඕගොල්ලෝ මේක කඩල වලට බේකින් සෝඩා ස්වල්පයක් දාලා ගෙන්න තියන්න. කොටුවට කප්පාගත්තු ලුණු ගෙඩියක් ඒ වගේම මම පොඩියට සුදු ලුණු බික් 3ක් විතර අරගත්තා. ඉඟුරු ස්වල්පයක් ගත්තා පොඩියට කපලා. දෙහි කෑල්ලක්. ඔයාලා සැරට කන්න කැමති නම් පොඩි අමු මිරිස් කරල් 3ක් මම දිගට කපා ගත්තා. කරපිංච ස්වල්පයක්. ඒ වගේම මම ගත්තා තක්කලි ගෙඩියක භාගයක්. තක්කලි සෝස් ටේබල් ස්පූන් එකක්. ඒ වගේම මම ගත්තා මිරිස් කෑලි කුඩු ටේබල් ස්පූන් එකක්, දුඹුරු පාට සීනි ටේබල් ස්පූන් එකක්, සෝයා සෝස් ටේබල් ස්පූන් එකක්. ඔයාලා වැඩියම සෝයා සෝස් යොදා ගන්න එපා. මොකද මේ අපි මේකට ලුණුත් ඇඩ් කරන නිසා මේ මට කියන්න අමතකුණා කඩල වලට මම ලුණු ටිකක් ඇඩ් කරලා තියෙන්නේ. ඒක නිසා වැඩි සෝයා සෝස් දාන්න ගියොත් ඔයගලන්ගේ කෑම එක ලුණු රස වැඩි වෙන්න ඉඩ තියෙනවා. ලුණු ස්වල්පයක්, ලුණු ඉතින් ඔයාලගේ රස අනුව ඔයාලා දමා ගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට තෙල් ගන්න පුළුවන්. මම මේ ඔලිව් ඔයිල් ගත්තේ. ඔයාලට කැමති තෙල් වර්ගයක්, ඒ වගේම ඔයාලට කැමති නම් බටර් ස්වල්පයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම තෙල් දමා ගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාන් පස්සේ මම සුදු ලුණු ඉඟුරුයි හොඳට බැද ගන්නවා ටිකක් රන්වන් පාට වෙනකම්. හොඳට සුවඳක් වෙන්න මේක හොඳට බැද ගන්න ඕනේ දුඹුරු පාට රංගය වෙනකම්. අපි තියන්නේ නැත්තම් මේ හදර කඩල කරියකේ හොඳ සුවඳක් එන්නේ නැහැ. ඉඟුරුයි හොඳට බැදුනන් පස්සේ හොඳ සුවඳක් එනවා. ඊට පස්සේ මම කරන්නේ මේකට කරපිංච ටිකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මේ ටික ටික ගන්න මම පාදනවා. දැන් මේ ලුණු ටිකක් බැදීගෙන එද්දි මම මේකට සෝයා සෝස් ටික ඇඩ් කරගන්නවා. ඒක දුඹුරු ටිකක් අන්න කරගන්නවා. ඊට පස්සේ මම කෑලි ටික දාගන්නවා. ඔයාලට සෝයා සෝස් වැඩියෙන් අවශ්‍ය නම් ඔයාලට සෝයා සෝස් ටිකක් වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මම සීනි ටික දාගන්නවා. ඉඟුරු සීනි ටිකක් දාගන්නවා. tomato sauce. Iya, terus මේ ටිකක් හොඳට රවුම් පාටට තියෙන්නේ. දැන් මේකට පස් කලේ අමු මිරිස් කපනත් අන්දරිස් ටිකක් දාගන්න. දැන් බලන්න මේක ලස්සන පාටක් වෙනවා. දැන් ඔයාලා මේකේ සුට රස බලලා ඔයාලට අවශ්‍ය නම් ලුණු ස්වල්පයක් දාගන්න. අතර මේක දැන් නම් හරිම සුවඳයි. අවසානයේ මම මේකට අර සම්බාගත් මම මේ කඩල සම්බාගත් ඒකට මම ලුණු ටිකක් මේ දාගත්තා. මොකද ඒකෙත් එකම රස ටිකක් මේ හොඳයි. ඒකෙන්
දැන් මම මේ තඹගත්ත කඩලද මුදුන මික්ස් කරනවා. කඩල කියන්නේ හොඳ පෝෂකාහාර ආහාරයක්. ගොඩක් වෙලාවට මේක ඔයාලට වැදගත් වෙන්නේ ඔයාලා ආටිය අවස්ථාවකට. සංගීතය මිස්සනවා කියනවා සංග්‍රහ කරන්න කියලා. ඔන්න මම දැන් මයි කඩල එක හදාගෙන ඉවරයි. ඇත්තටම හරිම සුවඳයි. ඔයාලා හදලා බලන්න. එහෙනම් guys ඔන්න මම අද ඔයගලන්ට රසමරස කඩල ඩෙවල් එකක් හදන්නේ කොහොමද කියලා දුන්නා. හැබැයි අමතක කරන්න එපා. subscribe කරන්න my channel එක cooking with Dharini.